මොනවද උඩ පටේනේ යන්නේ? ඔව් පොඩි ළමයෙකුගේ. අර බේස මේ හිටපෙක. ඔය බෑ මොන ඇඟිලි මේ. මෙහෙට ඇවිල්ලා ගත්තම හරි. අනේ එහා පැත්තේ ගොයන් ටිකක් පොඩ්ඩක් මෙහා. ගලවන්න බෑ ඔය පැත්තේ. ආයෙ ගලවන්න බෑ. අපිට වයින් වෙයි එතකොට. හොඳට ලං කරපන්. ආ දැන් බාගෙ වැඩි ගිහිල්ලා. මෙහෙට ඇවිත් ගන්න බැයි දිගටම. ණයටත් මහා. ඌ දන්නවා දැන්. ඌ දන්නවා දැන් අපි ඉන්න බව. දන්නද උන්? අඩේ කාලක් ගිල නෑ. බාගයක්. ආයේ ටිකයි ගිලපිය ඔක්කොම ටිකයි. ගිහින් පළ ගහක් ඇති. ගිලිලා හොඳ තමයි ආවේ. ආ ඕක අතාරින්න නෑ. අතාරින්න ගිහින්. මොන ක්‍රමයකින් හරි ඕන මෙච්චර කෙටික ගිලිනවා. හොරන් ටික බා. මේක ළඟට යනවනේ. නෑ ආයේ උඩ. ආයෙ ගහන්න බෑ කිසි දෙයක්. ආයෙ කිසි දෙයක් කරන්න බෑ ඌට. කොටොත් ගහපල්ලා. අපිට පෙන්න බලව එකක් ඒගොල්ලෝ. අර හොඳ පෙන්නනවා. ඒ අර ඉඳන් ඒ බයයි ඒ. නයත් දිගට ගන්න ඉන්න. නෑ දිගට ගන්න. ඕකේ ගැහුවා. කොහොමද? එපා හොල්ලන්න එපා. එන. කොහෙන්ද බලන්න? කියන්නේ. එපා බා බා යයි යයි. යන්නේ කොහෙද ආයේ මොකක් ආයෙ කරන්නේ? කොහෙ යන්න දෙන්න එක්කෙනෙකුට හෙල්ලෙන්න බෑ. ඔම් බලන්න. එන කො දෙන්න බෑ. නයා ඩිංග ඩිංග ගිලිනවා තව. ඔව් ඔව්. මේක පේන්නේ මට පේන්නේ. දෙන්නම ගන්න. ආයෙ මොනවද ආයෙ දැන් ගිලලා තියෙන්නේ ටිකක්. හුළඟට හිතේ ඇති මොකද මේ වුනේ කියලා. දැන් මැරෙලා ඉන්නේ. බලන්නේ. බලන්නකොනේ. ආයෙ ඩිංග තියෙන්නේ. ඒයි ඔන්ට මේ ගිලිනවා මේ ටික ටික. ඔව්. ඒයි. දැන් හොර දාන්න එපා. ඔව්. විසයි. ඇති ඇති. ඇති. ආම් බලන්න අර කොච්චර එන්න බෑද? එනවා එනවා මෙහෙන් එනවා වෙන. ආ යන්න බං ළඟ. යන්න එපා බං හොල්ලන්න එපා. දැන් ළඟට යනවනේ උඹලා. ඔව් එනවා සන්තු එනවා. ඕක ගලවන්න බෑ ආයෙ. මේක අතක අඩේ ඔයි බෑ. ආ කාලයි ගිලපියා. කෑ ගහන්න කෑ ගහන්න ඕන මරලා. කෑවා නම් ඉවරයි අපි. අපි ඉඳලා යනවා මේකේ. මම යන්ට ආවේ දඩි පිටියේ. ගියා නම් නෑ ඒ බෑ ගිලප් එක ගන්න මම දීයා උඩහට යන්ට ආවේ. මේ නයා කොහෙද? නයා අත නැත්තේ. අල්ලගෙන මූ ඇඟ වැදෙනවා..